Firebase කියන්නේ මොකද්ද? Firebase ගොඩක් පොපියුලර් ප්ලැට්ෆෝම් එකක් ඩෙවලොපර්ස්ලා අතර Google ලා ප්‍රොවයිඩ් කරලා තියෙන. ඉතින් මේ Firebase services ගොඩක් තියෙනවා අපිට ඩෙවලොප්මන්ට් වලට යූස් කරන්න පුළුවන්. සාම්පල් එකක් විදිහට කිව්වොත් ඔතෙන්ටිකේෂන්, ඒ වගේම real time database, storage, cloud storage, ඒ වගේම FCM, messaging වලට යූස් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් සර්විසස් මේ Firebase platform එක ඩෙවලොපර්ස්ලාට ඔෆර් කරනවා. ඉතින් ඇයි මේ Firebase අපි යූස් කරන්න ඕනේ? ඩෙවලොපර්ස්ලා යූස් කරන්න ඕනේ එකක් තමයි, මේක cross platform support. ඒ කියන්නේ, ඔයාලට වෙබ් වලට යූස් කරන්න පුළුවන්, ඒ වගේම Android app වලට, ඒ වගේම iOS app වලට, මේ වගේ ගොඩක් ප්ලැට්ෆෝම් වලට cross platform support එකක් තියෙනවා, මේ Firebase provider එකෙන්. ඒ වගේම තමයි ඔයාලගේ ඩෙවලොප්මන්ට් එක ගොඩක් ඊසි කරනවා. ඉතින්, ගොඩක් සර්විසස් යාළුවෝ දෙන නිසා අපිට වෙනම මැනුවල් ඩෙවලොප් කරන්න දෙයක් නෑ. ඔතෙන්ටිකේෂන් වගේ. ඔතෙන්ටිකේෂන් වල තියෙනවා සෝෂල් ඕත් තියෙනවා, එතකොට ෆෝන් ඕත් තියෙනවා වගේ ගොඩක් දේවල් එයාලා ප්‍රොවයිඩ් කරනවා. ඉතින්, මේ වගේ ගොඩක්, ඔයාලට ඇඩ්වාන්ටේජ් ගන්න පුළුවන් ඔයාලා Firebase use කරනවා ඔයාලගේ, ඩෙවලොප්මන්ට් වලට. ඉතින්, මං හිතන් ඉන්නවා ඔයාලට මේ Firebase use වෙන්නේ කොහොමද, කන්ෆිගරේෂන් හැදෙන්නේ කොහොමද, ප්‍රොජෙක්ට් එකක් through ම කියලා දෙන්න, ෆුල් වීඩියෝ එකක් through. ඉතින් ඔයාලට ඕනේ නම් Firebase study කරන්න ෆුල් වීඩියෝ එකක් ඕන නම්, yes කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. අනිවාර්යෙන්ම මං ෆුල් වීඩියෝ එකක් ගේන්නම් ඔයාලට, ඕනේ නම් Firebase, fully, study කරන්න. ඉතින් අදට ජය වේවා.